අපේ ජීවිතය අනාරක්ෂිතයි. අපි මැරෙනවා, මැරිලා ඉපදෙනවා. මං කල්පනා කළා මේ ජීවිතය අනාරක්ෂිතයි කියලා. ජීවිතේ අපි හොයන සැපය සතුට හැම කෙනාටම එක විදිහට ලැබෙන්නේ නෑ කියලා. මහණ වෙන්න ඕනේ නෑ. අඩුම තරමේ ජීවිතේ වැදගත් විදිහට ජීවත් වෙන්න හරි. ඔයාලා අනිවාර්යෙන් කල්පනා කරන්න ජීවිතේ ගැන. ගොඩාක් කල්පනා කරන්න ඕනේ නෑ මම වයසට යනවා කියලා. ඔයාලා කවදා හරි දවසක වයසට යනවා. ඒක වළක්වන්න බෑ. ඔයාලා දැකලා ඇති ගොඩාක් බැරි ගැහිච්ච ආච්චිලා දත් වැටිලා කොණ්ඩේ හනස්සක් වගේ තියෙන සුදු ගැහුණ අමාරුවෙන් ඇවිදින කියන ආච්චිලා. මෙතන ඉන්න දූලා ඔක්කොම ඒ ආච්චිලා බවට පත් වෙනවා. හකු බැහැපු දත් වැටුණ වයසක සීයලා ඉන්නවා. ඔයාලා හොඳට ඒ සීයලා දිහා ඇස් ඇරලා බලන්න. මේ ඉන්න පුතාලා කවදා හරි දවසක ඒ සීයලා බවට.